හයි ඔයාලා හැමෝටම අද අපි පොඩි ගමනක් යන්න එළියට ආවා. අද අපිත් එක්ක යනවා හස්බන්ඩ්ගේ අම්මයි තාත්තයි, හස්බන්ඩ්ගේ අයියලාගේ අක්කලාගේ පොඩි තුන්දෙනෙකුයි. මට ආසාවක් ආව කොහේ හරි දියැලකින් නාන්න යන්න තිබ්බනම් හොඳයි නේද කියලා. ඉතින් අයියාගේ පුතා තමයි අපිට මේ ඇල්ල ගැන කිව්වේ. අවුරුදු නිවාඩුවට ගෙදර ගිය වෙලේ තමයි ඉතින් අපි මේ ගමන යන්න පිටත් උනේ. ඇත්තටම මේ දිය ඇල්ලෙන් නාන්න අපි කවුරුත් මීට කලින් ගිහින් නැහැ. මොකද මේ දිය ඇල්ල තියෙන්නේ හස්බන්ඩ්ගේ ගෙවල් ගාව ඉඳලා පැයක් විතර දුරින්. මැප් එකක් දාගෙන පාරත් හොයාගෙන අපි මේ යන්නේ මලාමුරේ ඇල්ලට. මේ මලාමුරේ ඇල්ල තියෙන්නේ ගාල්ල දිස්ත්‍රික්කේ. ගාල්ල දිස්ත්‍රික්කේ කන්නලිය ෆොරස්ට් එක කිට්ටුව තමයි තියෙන්නේ. කොහෙද යන්නේ? හරි විනෝදයි. මේ පාරේ කාර් වලට යන්න නම් ටිකක් අමාරුයි. මොකද උඩටම යනකම් පාර මේ විදිහටම පටුයි. ඒ වගේම පාරක් කැඩලා තියෙන්නේ. කියන්න සන්තෝෂයි මිත්‍රවරුනි, අපි කාර් එක ගිහින් නවත්තපු ගමන්ම මහා ධාරානිපාත වර්ෂාවක් පටන් ගත්තා. ඉතින් අපිට සිද්ධ වුණේ මෙන්න මේ විදිහට එතනට වෙලා බලාගෙන ඉඳලා ආපහු හැරිලා එන්න. මොකද ඇල්ලේ උඩ ඉඳලා මඩ වතුර සෑහෙන්න ගලාගෙන ආවා පල්ලෙහාට. මෙතන තියෙන්නේ මලාමුර ඇල්ලට යන ගමන් මගදී හම්බෙන කාසි ඇල්ල. ටිකක් ඇතුළට වෙන්න වගේ තියෙන්නේ. මේ වෙලාවේ අපිට වැස්සත් එක්ක ඇල්ල පේන්නේ නැහැ. අද අපි ගිය ගමන ගැන ඔබට මොකද හිතෙන්නේ? මොකද හිතෙන්නේ? දැන් බලමු මිරිස්සේ මේ මොනවාද ඉර බහින එකවත් වීඩියෝ කරගන්න පුළුවන් වේද කියලා. ඉරක් ඇත්තෙත් නෑ දැන්. ඈ හේ ඇති. ඉර අඳින්න තමයි වෙන්නේ. දැන් දුෂුරුදු. මේ පැත්ත කඳු. ඔව් මෙහෙට අක් ගාලා වහිනවනේ. චූර්දු මොකද උනේ? නෑවද? නාන්න උනාද? නෑවද මොකද උනේ? එතනට ගියාම මට නා ගත්තනේ පුතේ. මඩේ උණ ඇඟටනේ. අනේ ඉතින් අපිට අපේ පළවෙනි ඩෙස්ටිනේෂන් එකේ ලස්සනවත් අඩුම තරම බලා ගන්න බැරි වුණා. ඉතින් අපි කෙලින්ම හයිවේ එකට දාලා අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකට යන්න පිටත් වුණා. ඒ තමයි Mirissa Coconut Tree Hill. මම මෙතනට යන ෆස්ට් ටයිම්. මේ ඉන්නේ හස්බන්ඩ්ගේ පොඩි අක්කා. අර අපිත් එක්ක ආපු චූටි බබාගේ අම්මා. අපි ඒ චූටි බබා දාන්නත් එක්ක තමයි ආවේ. අපි මෙහි ආවම තමයි දැනගත්තේ මෙයාලගේ ගෙදර ඉඳලා එතනට තියෙන walking distance කියලා. ඉතින් අපි මෙන්න මෙතනින් ඇතුළට තමයි ගියේ. මම මුකුත් නොකිය හිටියේ මේ ලස්සන ඔයාලගේ ඇස් දෙකෙන් වගේම හිතිනුත් විඳ ගන්න ඕන නිසා. අර පහළ තියෙන රෙස්ටොරන්ට් එක හරිම ලස්සනයි. එතනට ගොඩාක් ෆොරිනර්ස්ලා තමයි එන්නේ. අපි තව ටිකකින් පල්ලෙහාට යනවා. විලක්කාවේ පොඩියට කපලා තියෙනවා ඒක. අර ලොකු එකද අයියා කියන්නේ අර පොඩි එකද? මේකද? කුට්ටිය වගේ තියෙනන්නේ. මේ චූටි එක නේ? ඔව් චූටි එක ගිරාගල කියන්නේ. යන්න පුළුවන්. නේලක කයින්. අපි ඉතින් ෆොටෝස් ටිකක් ගන්නත් අමතක කරේ නැහැ.
මේ වෙනකොට නම් ඉර බැහැලා ගිහිලා තියෙන්නේ. අපි හැබැයි මීට කලිනුත් ෆොටෝස් ටිකක් ගත්තා. මේ තියෙන්නේ අපි අර උඩ ඉඳන් දැක්ක රෙස්ටුරන්ට් එක. මේක හරිම ලස්සනයි නේද? ඔයාලා ආදරය කරන අයත් එක්ක කාලෙ ගෙවන්න පොඩි හරි වෙලාවක් හොයාගන්න. ඉතින් අද දවසේ අපේ පවුල අයත් එක්ක ඔන්න ඔය විදිහට තමයි දවස ගෙවිලා ගියේ. මෙතනින් අපි අද කරපු ඩේ ව්ලොග් එක ඉවරයි. මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්නම්.